Children are my born. Hi, Bonsa. Subha dawasa. Kiting abey prarthana karno adu dawase April maase 30 winda handawa. Eta mei maase palawini da. Mesane mai palawini da kila kiyanne honda dawasa. Wenadata api unga kattiya taman itamathma andabhaven mei dine samarana ratak Sri Lankawa kam karudune unata kam karudunayak Lankawa neha. Lankawa thiyena deshapalana dinaya. आकर्षण नीति आकर्षण नीति करपुट्टी मगे टेक्निक्स दट मिगन गत्तवा पाविचार गत्तवादी आकर्षण नीति पाविचारगन मे अंदर नीति काले जीवित मंगोबट आंदोलवा पुदुमाकार देवल करपु कट्टियु तीन मे वेडसटहनत् एक्क एतोट अपि कट्टि ओहे रजिस्टर वेन्न ऐरला विलाव पराक्कु करन्न बैरि निसा मम ओबत् एक्क मे वेडसटहन यानवा दैन अद दवसे मातृकाव आकर्षण नीति अपि बलमु मोकद्द आकर्षण नीति कियन्ने किला दल वशे पुंचिम पुंचि देयक् आकर्षण नीति कियन्ने मे लोके तियन विश्वे तियन नीति 12ක් ए 12න් එකක් प्रधान नीति दोलहा यूनिवर्सल लॉज कियने वा विश्व नीति कियने वा ए नीति दोलहें एकाक तमाय आकर्षण नीति केला अपि केला कियन एतोट मे मतक तियागन्न कवुरु हरि हितन्न एपा अनिक 11 नैतुव आकर्षण नीति वितरक करन्न पुलुवन् केला आकर्षण नीतियत एक अपि यनकोट अरवत् अपि दन्ने हो दनगन हो नोदन पाविच्चयट गनन दनगन हो नोदन पाविच्चयट गनन उदाहरणयक् गनिमु आकर्षण नीति क्रियावट नहट लो वाइब्रेशन के आकर्षण नीति क्रियावट नह अट लो गिविंग एंड रिसीविंग के दानेट संबंध आकर्षण नीति के अने तमंगे चित्त शक्ति विनाशकल्ला तमंगे मोले तीन वाइब्रेशन पैटर्न विनाशकल्ला तमंगे शक्ति समुदाय विनाशकल्ला तमं अवश्य दीवल आकर्षण करगनी मे क्रम वेदे आकर्षण करगनी मे क्रम वेदे टापिक आकर्षण नीति मेके लोकेतियन मिल अधिकम विषय लोकेतियन मिल अधिकम विषय इतोट मे मिल अधिकम विषय पिटाटकट गिहिलगत विशाल मुद्दे इक तम सामान्य स्वभाव सामान्य उंगाकट मिलाधिक देव लागत मीन जीवित अभी बलम धम विलावक मे स्लाइड बलागा पुलवा ये बलागन पसे हेटीम पास मेक यूट्यूब चानेल बलागा पुलवा हम के मे काले मेक पावित उत्साह मिनिसुंगे जीविते गोडनगान्ने मिनिसुंगे जीविते गोडनगान्ने सीयट अनूपहक्म ओबे याति हिते मुकद्द कराने याति हितट अपि यम्यम तोरतुरु दुन्नहम एया मुकद्द कराने मे नैवत नैवत मे तोरतुरु लबा गन्नकोट ब्रेन स्क्रिप्ट पारिवर्तन अभी एक सजीवी चित्त रूप पीटपात सजीवी चित्त रूप पीटपात ब्रेन स्क्रिप्ट तो मुल पीटपात नहीं एक निर्माणीकरण एक निर्माणीकरण पास मुखदर अभी अंगे वाइब्रेशन पैटर्न संपूर्ण विनाश्वेला विनाश्वेला अभी एक अनुकूल रंग पान जीवात्न देवाला आकर्षण नीति इतम सरल वसें इतम सरल वसे विशाल मातृकावा उत्साह मे क्रम हरियत पावचे गर्भ कट्टे मेक नैवत मत अक्रगनी अनेक कटे अलते कटे आधार पलवनीकमाय प्रश्न गणनावा कहल तिबुना प्रश्न गणनावा कहल तिबुना आकर्षण नीति
යාල ඉගෙනගෙන තියෙනවා පොත් කියවලා තියෙනවා චිත්‍රපටි බලලා තියෙනවා වීඩියෝ බලලා තියෙනවා වැඩ කරන්නේ නැහැ කියලා. ආකර්ෂණ නීතිය කියලා කියන්නේ ලෝක ඉතිහාසයේ තිබිච්ච ප්‍රධානම විෂයක් රාවණ රජුරුවන්ගේ කාලේ ඉඳලා බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉඳලා පාවිච්චි කරගත් එකක්. මේක ලෝකේ වැඩිපුරම කතා කරන්න පටන් ගත්තේ නිකලා ටෙස්ලා කියන මහා විද්‍යාඥයා නිසා. ඔහු සඳහන් කරා මේ ලෝකේ නෙමෙයි මේ විශ්වයේම තියෙන්නේ එක සිද්ධාන්තයක් මත කියලා. ඒ තමයි එනර්ජි ඇන් එනර්ජි ভাইබ්‍රේෂන් තියරි කියන්නේ. ඒ කියන්නේ ශක්තිය සහ ශක්ති කම්පණය කියන සිද්ධාන්තය පදනම් කරගෙන කියලා. ඔහු මේක ප්‍රායෝගිකව ඔහුගේ පුහුණු වැඩසටහන් වලදී දේශන වලදී පෙන්නවා යම් කිසි දෙයක් ভাইබ්‍රේට් වෙනකොට ශක්තියක් ভাইබ්‍රේට් වෙනකොට ඒහා සමාන ශක්තියක් වෙනත් තැනක ভাইබ්‍රේට් වෙන හැටි. යම් ඔප්පු කරලා පෙන්නවා මේක. අද දක්වාම මේ ලෝකේ මේක ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ සිද්ධාන්තය තමයි පස්සේ කාලෙක වර්ධනය වෙවි ගිහිල්ලා උගුණු වැඩසටහන් බවට පත් වෙලා ලෝකයේ තියෙන දවැන්ත විෂයක් බවට පරිවර්තනය වෙන්න පදනම සකස් කරේ නිකෝලා ටෙස්ලා. එතකොට ටෙස්ලා කෝඩ් කියලා ලෝ ෆැටරැක්ෂන් නීතියකුත් තියෙනවා. උගුණු වැඩසටහන් මාලාවකුත් කරනවා. එතකොට මේක ඔබ පළවෙනික මතක් කරගන්න. එතකොට මේ තියරි එකට අනුව මේ සිද්ධාන්තයට අනුව ඔබ බලන්න කොහොමද ඔබට යම් යම් දේවල් ආකර්ෂණය වෙන්නේ හෝ නොවෙන්නේ කියලා. ඔබට නොවෙන්න. දැන් අපි හොයන්න ඕනේ ඉස්සෙල්ලාම ඇයි අපිට යම් යම් දේවල් ආකර්ෂණය වෙන්නේ නැත්තේ. දැන් මට එදා වැඩසටහන ඉවරනාට පස්සේ ලෝ ෆැටරැක්ෂන් කරනවා කියලා කිව්වහම ප්‍රශ්න ගණනාවක් අහලා තිබුණා. මට මතක නැහැ හැටියට ප්‍රශ්න 8ක් හෝ 9ක් කියලා තිබුණා. ඒ ඔක්කොම ලියලා තිබුණේ මේක ඉගෙන ගත්ත කට්ටිය. මගෙන් හෝ වෙනත් කෙනෙක් ලියලා තිබුණා මේ කාලේ ලෝ ෆැටරැක්ෂන් කිසිම දෙයක් අපිට ක්‍රියාවට නම් ගන්න බැහැ. හරි අමාරුයි. ඒ වෙනුවට පුදුමාකාර ආතතියක් තියෙනවා. පුදුමාකාර අර්බුදයක් තියෙනවා. පුදුමාකාර ගැටලුවක් තියෙනවා. වයිෆ් එක කේන්ති යනවා. හස්බන්ඩ් එක කේන්ති යනවා. දරුවොත් එක කේන්ති යනවා. සමහරලාට දරුවන්ට ගහනවා. මේ වගේ දේවල් කියන. ඇයි එහෙම වෙන්නේ? ඇයි එහෙම වෙන්නේ? අපි බලමු. ඔබට මේක සිද්ධ වෙන්න බලපාන හේතුවක් තියෙනවා. ඇයි අපි අසාර්ථක වෙන්නේ? ඇයි අපිට බැරි වෙන්නේ? ඇයි අපිට ලෝ ෆැටරැක්ෂන් වැඩ කරන්නේ නැත්තේ? ඇයි අපිට වරදින්නේ? ඇයි අපිට අසාර්ථක වෙන්නේ? අපේ ඇතුලේ තියෙන ස්ක්‍රිප්ට් එක අපි චේන්ජ් කරගෙන තියනවා දන්නේම නැතුව ভাইබ්‍රේෂන් පැටර්න් එක චේන්ජ් කරගෙන තියෙනවා. ඒක තමයි පළවෙනි හේතුව. එහෙම නැතුව කවුරුවත් හිතන්න එපා මේ ග්‍රහ දශාවක් නිසා මෙහෙම වෙනවා. ඒ ලංකාවටත් මෙහෙම වෙන්නේ ග්‍රහ දශාවක් නිසා. ඒව කිසි දෙයක් හිතන්න යන්න එපා. ඒ වැරද්ද තියෙන්නේ ඔබ තුලමයි. කවුරු හරි මගෙන් ඇහුවොතින් කොරෝනා කියන්නේ මොකද්ද? මම කියන්නේ මිනිස්සුන්ට ජීවිතය සහ ලෝකය රීසෙට් කරන්න දුන්න අවස්ථාවක් කියලා. නැවත ප්‍රතිව්‍යුහගත කරගන්න දුන්න අවස්ථාවක් කියලා. මේක අපිටත් දැවන්ත අවස්ථාවක්. ඔබට දැවන්ත අවස්ථාවක්. අලුතෙන් හිතන්න ඕනේ. අලුතෙන් චේන්ජ් කරන්න ඕනේ. ඒත් මේකට ප්‍රධාන හේතු හතරක් තියෙනවා. ප්‍රධාන හේතු හතරක් තියෙනවා. දැන් මේ හේතු හතර තමයි මම ඔබට කියා දෙන්න උත්සාහ කරන්නේ. එතකොට ඔබ මේක සවිස්තරාත්මකව බලන්න කොහොමද මේ වැඩේ මට උනේ නැත්තම් වෙන්නේ නැත්තේ. උනා නම් වෙන්නේ. අපි ඉස්සෙල්ලාම මේ කරුණු හතර ඉගෙන ගමු. ඉගෙනගෙන අපි බලමු මේ අර්බුදය තියෙද්දී මේ කාලය තුලදී ජීවිතේ දිනපු අපූර්ව වෙනසක් කරපු අපේ මේ ලෝ ෆැටරැක්ෂන් ඒ වගේම වෙනත් පුහුණුවෙන් ලබාගත් දෙන්නෙක් පිළිබඳව. ඉතලාම අපි ඉගෙන ගමු මේ අසාර්ථක වීමට අදාළ සාධක මොනවද කියලා. පළවෙනි සාධකේ. බලන්න ඔබට මේ අර්බුදේ තියෙනවද කියලා. හොඳට බලන්න. මිනිස්සුන්ට යම් කිසි දේවල් දෙයක් ආකර්ෂණය කරගන්න ඕන නම් මෙන්න මේ කරුණු හතට අනුකූලව ඔබේ ජීවිතයේ අභ්‍යන්තරය වෙනස් කරලා තියෙන්න ඕනේ. මෙන්න මේ කරුණු හතට අමතරව මොනවද බලන්න පැෂන්. පැෂන් කියලා කියන්නේ මොකද්ද? අභිරුචිය කියන එක. අභිරුචිය කියලා කියන්නේ මොකද්ද? දැඩි ආශාවක් තියෙන්න ඕනේ. තමන්ගේ ඇතුලේ ආශාවක් තියෙන්න ඕනේ. ඒ ආශාව තියෙන දේට අනුව තමයි අපේ ভাইබ්‍රේෂන් පැටර්න් එක වෙනස් වෙන්නේ. ෆේත්, බැතිබර විශ්වාසයක් තියෙන්න ඕනේ. දැන් බලන්න මේ කොරෝනා අර්බුදය තියෙද්දිත් මේ බැතිබර විශ්වාසය නිසා මිනිසු කරන සමහර දේවල් මන් වාසේ නම් වාසේ කියන්නේ නැහැ. පුදුමාකාර දේවල් මිනිසු කරනවා.
आकर्षण विश्वास टीम वेड किरी हेकि खंडायटी वेड किरी हेकि विश्वास मम्मी वेडसराबादे बलापुर कॉन्फिडेंस मट पुलवा मट पुलवा मम दाक्षाय मम विशिष्टाय मट पुलवां विश्वास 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 मट एक मट मे मसे मगे आदाय मेचर वेड पुलवा वे अभी बहुत दस वेड सठन करके प्लान बी ए कदला आदाय वेड पुलवा वे मट स्थावर वे पुलवा वे मट अलुत जीवित आरंभ करवा वे मगे अलविकट विना क्रमेट को पुलवा वे इलाटे क्रेडिबिलिटी क्रेडिबिलिटी की तमंग प्रति रूपे गुडन गागन ुर्वलोट अन्न ඔබට යම් යම් දේවල් ආකර්ෂණය වෙන්නේ නැහැ. එතකොට අද දවස ඔබ වෙන් කරන්න ඕන රෑ හරි කොහොම හරි මෙන්න මේ හත ඔබට ගොඩනගන්න. එතකොට ඔබ තුල දන්නේම නැතුව පුදුමාකාර බලයක් එනවා. will power කියන එක ආවුතින් එහෙම. ඔබ අසාමාන්‍ය දේවල්. credibility කියන එක ආවුතින් ඔබ පුදුම විශ්මයජනක දේවල් කරනවා. प्रश्न मुखद මේ කොරෝනා අර්බුදය නිසා ඒ වගේම මේ ඇඳිරි නීතිය නිසා මේ ඒකාකාරී ජීවිතයකට ගොනු වීම නිසා ඒ ජීවිතය වෙනස් කරන්න ඔබ යම් යම් ක්‍රියාමාර්ග අනුගමනය නොකරපු නිසා ඔන්න ඔය කරුණු හත දුර්වල වුණා ඔබ දන්නේම නැතුව ඔබේ නෙගටිව් එනර්ජිස් වැඩ කරන්න පටන් ගත්තා අපි යමු දෙවෙනි කාරණයට මොකද ඉල්ලීමක් කළා තිබුණා මගෙන් අනිවාර්යයෙන්ම මේ පැයකට අඩු කරන්න කියලා පැයකින් අඩුවෙන් කරන්න කියලා ඒකත් महाचार्य मनोविद्या महाचार्य अभ्यंतरेणनीय आकर्षण आकर्षण
ඒහා සමාන ভাইබ්‍රේෂන් පැටර්න් එකක් ඇති වෙනවා. එතකොට මේ ඒහා සමාන ভাইබ්‍රේෂන් එකක් තමයි ඔබට ආකර්ෂණය වෙන්නේ. දැන් ඔබට තේරුම් ගන්න පුළුවන් ඔබට ඇයි යම් යම් දේවල් මේ දවස්වල ආකර්ෂණය වෙන්නේ නැති. සමහර කට්ටිය ආකර්ෂණී කරගත්තේයි. ඔබ ඔබේ අභ්‍යන්තරය තුළ පොසිටිව් එනර්ජිස් ඩෙවලොප් කරලා තියෙනවා. पॉजिटिव एनर्जीज डेवलप करपु ओब तुल एहा समान शक्तियक आकर्षण उदाहरण उद्योग अभिमान आत्म विश्वास अधिष्ठान शैलित्व निरंतर उद्योग वर्धने एहा समान शक्ति लेन සමහර වෙලාවට වර්ධනය කරගෙන තිබුණා මේ මැරෙන දර්ශන දකින්නවා ලංකාවේ 7 දෙනෙක් මැරුණාට අරහතට 4000ක් මැරුණා එක දවසේ 5000ක් මැරුණා ඒව ඔබ කවුන්ට් කරනවා අභ්‍යන්තරයෙන් ඔබ තුළ බියක් ඇති වෙනවා අවිශ්වාසයක් ඇති වෙනවා අවිනිශ්චිතතාවක් ඇති වෙනවා ණයගේ වා ගන්න බැරි වෙයිද කියලා ප්‍රශ්න ඇති වෙනවා ගෙවල් කුලී ගෙවන්න බැරි වෙයිද කියලා ප්‍රශ්න ඇති වෙනවා කාර් එකේ ලීසින් එක ගෙවා ගන්න බැරි වෙයිද කියලා ප්‍රශ්න ඇති වෙනවා ගෙදරට අවශ්‍ය බඩු ටික ගන්න බැරි වෙයිද කියලා ප්‍රශ්න ඇති වෙනවා ඔබ තුළ බියක් අවිශ්වාසයක් සැකයක් උපදිනවා. එතකොට ඔබට ආකර්ෂණය වෙන්නේ මේ දේවල් විතරයි. එහෙම වෙලාවට ඔබ පොඩි දෙයක් හිතන්න. මේ ප්‍රශ්නේ තියෙන්නේ මට විතරක් නෙවෙයි. මේක ලෝකයටම තියෙන ප්‍රශ්නයක්. අපිට හරි අඩුයි. ලෝකයට හරි බිහිසුණුයි. හිතන්න. හිතලා තමන්ගේ එනර්ජි එක තමන්ගේ සැලසුම් හදලා අපි කලින් වැඩසටහන් වල කරපු ආකාරයට අනුව ගොඩනගන්න අලුත් ශක්තියක් අලුත් බලයක් අලුත් ජවයක් එතකොට ඔබට මේක ගන්න පුළුවන් වෙයි ඊළඟ කාරණයට අපි යන් ඉක්මනට තුන්වෙනි කාරණේ තමයි මොකද්ද ඔබේ ඇඟේ තියෙන එනර්ජි ෆීල්ඩ් කියන එක ඔබට දකින්න පුළුවන් මේකට අදාළ ඔබේ ඇඟේ ভাইබ්‍රේෂන් පැටර්න් එක දැන් බලන්න මේ දවස්වල කියනවා හැම වෙලාවකම දෙන්නේ අතර මීටරයක් පරතරයේ තියාගන්න මීටරයක් පරිතරේ තියාගන්න කියලා මම දන්නේ නැහැ මොකන හේතුව නිසා මීටරය ආවද කියලා වෛරස් ආසාදනය වීම වළක්වන්න තමයි ආවේ නමුත් අපේ වටා තියෙන එනර්ජි ෆීල්ඩ් එක දල වශයෙන් හොඳට දිනු කරපු කෙනෙක්ගේ මීටරයක් තරම් ඈතට ගමන් කරනවා මීටරයක් තියෙනවා හුඟක් හොඳ මට්ටමක් එයා හුඟක් ශක්තිය නවදි කරපු කෙනෙක් නමුත් මේ මීටරයේ ඇතුළත එතකොට අර මීටරයෙන් එළියට පැන්න ගමන් මොකද වෙන්නේ? ඇතුළට පැන්න ගමන් අපිට යම් යම් නෙගටිව් එනර්ජිස් ඇතුල් වෙන්න පුළුවන්. අපිට දකින්න පුළුවන් ඔබේ එනර්ජි ෆීල්ඩ් එක ඔබ වටේ තියෙන එනර්ජි ෆීල්ඩ් එක. දැන් මුලින්ම පින්තූරේ තියෙන්නේ මොකද්ද? වීක් වෙච්ච, දුර්වල වෙච්ච, නෙගටිව් වෙච්ච එනර්ජි ෆීල්ඩ් එකක්. එහෙම වුණාම එයාට ආකර්ෂණය වෙන නෙගටිව් එනර්ජිස්. දෙවෙනි පින්තූරේ තියෙන්නේ පොසිටිව් එනර්ජිස් ආකර්ෂණය කරගන්න. ඒ වගේම එනර්ජි රිලීස් කරන්න හැටි තියෙනවා භාවනාවක් ඕ කරන්න කලින් මද්ද්‍රව්‍ය වගේ දේවල් පාවිච්චි කරපු කෙනෙක්ගේ එනර්ජි ෆීල්ඩ් එකක් තියෙනවා ඒ වගේම මෙඩිටේෂන් කරාට පස්සේ භාවනා කරාට පස්සේ හොඳ මේ එනර්ජි ෆීල්ඩ් එකක් හැදිලා තියෙන හැටි තියෙනවා එතකොට ඩ්‍රග්ස් වලට ඇබ්බැහි වෙච්ච කෙනෙක්ගේ එනර්ජි ෆීල්ඩ් එකක් තියෙනවා දැන් බලන්න ඔබට මේ දවස් වල අත්දැකීම් ටික අරගෙන බැලුවොත් එහෙම මේ එනර්ජි ෆීල්ඩ් එක කියන එක හරි ප්‍රබල එකක් පුද්ගලයාගේ. එතකොට අපේ එනර්ජි ෆීල්ඩ් එක වීක් වෙන්න වෙන්න අපිට හැම වෙලාවකම ආකර්ෂණය වෙන්නේ අසුභවාදී ශක්තියින් අපෙන් රිලීස් වෙන්නේ ඒවා අපිට ඇදිලා එන්නේ ඒවා. ඉතින් ඒක නිසා පුළුවන් තරම් උත්සාහ කරන්න ලෝක ඇට්‍රැක්ෂන් කරපු කට්ටිය, TOT කරපු කට්ටිය පුළුවන් තරම් උදේ නැගිලා තමන්ගේ වටේ තියෙන එනර්ජි ෆීල්ඩ් එක එනර්ජයිස් කරගන්න. දැන් මම ඔබට උංචි විනාඩියක අභ්‍යාසයක් කරනවා. හැමෝම කොන්ද කෙලින් තියලා වාඩි වෙන්න. වාඩි වෙලා ඇස් දෙක පියාගන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න. පිට කරන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න. පිට කරන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න. පිට කරන්න. දැන් සිතින් දකින්න සාමාන්‍ය විදියට හුස්ම ගන්න පටන් ගන්න දැන් සිතින් දකින්න ඔබේ හිසට ඉහලින් ලස්සන සුදු පාට ආලෝක වළල්ලක් හැම වෙලාවකම මේ වගේ කාලයක ඔබ සුදු පාට ආලෝක වළල්ලක් දකින්නට ඕනේ ඒ සුදු පාට ආලෝකය කියලා කියන්නේ පවිත්‍රත්වයේ ආලෝකය ඒ ආලෝකය හොඳට හිතින් දකින්න පුරුදු වෙන්න ඇඟෙන් සුදු පාට ආලෝකයක් මුදා හරින විශ්වයේ පරිසරයේ
එතකොට ඒ හා සමාන ශක්තියක් ඔබට ආකර්ෂණය වෙනවා. මුදේට හිසට ඉහලින් දකින්න ලස්සන සුදු පාට ආලෝක වලල්ලක්. ඒ ආලෝක වලල්ලෙන් ඒ සුදු පාට ආලෝකේ හරියට දිය ඇල්ලකින් වතුර ගලාගෙන එනවා වගේ ගලාගෙන එන හැටි දකින්න. ඒ සුදු පාට ආලෝකයෙන් ඔබව නැහැවීගෙන නැහැවීගෙන යන හැටි හොඳට බලා සිටින්න. ඔබේ හිස ප්‍රදේශයට ඒ ආලෝකය වැත් ගලාගෙන එනවා හරියට සුදු පාට වතුරක් වගේ. දී පාට වතුරක් වගේ ඔබේ මොළයේ ප්‍රදේශයේ සුදු පාට ආලෝකයකින් සේදිලා යනවා. ඒ ආලෝකයේ කොඳු ඇට පෙළ දිගේ පහළට ගමන් කරනවා. ඒ කොඳු ඇට පෙළ දිගේ පහළට ගමන් කරන විට ඒ සුදු පාට ආලෝකයෙන් ඔබේ සිරුරම ටිකෙන් ටික ටිකෙන් ටික සුදු පාට වේගන යනවා. ඔබේ අත්වල ඇඟිලි අග දක්වා මේ සුදු පාට ආලෝකය ගමන් කරනවා. ඔබේ මුහුණ ප්‍රදේශය, ඔබේ බෙල්ල ප්‍රදේශය, ඔබේ පපු ප්‍රදේශය, උදර ප්‍රදේශය මේ සුදු පාට ආලෝකයෙන් පිරලා ඉතිරිලා යනවා. එමේ සරේ කකුල් දෙක දිගේ සුදු පාට ආලෝකයේ යටිපතුල දක්වා ගමන් කළා පොළවට සම්බන්ධ වෙනවා. හොඳට දකින්න ඒ එනර්ජි බාත් එක, එනර්ජි ස්නානය සුදු පාට ආලෝකයකින් ඔබ සේදීගෙන සේදීගෙන යනවා. ඔබේ සිරුරේ සෑම සෛලයක්ම මේ සුදු පාට ආලෝකයෙන් සේදිලා පවිත්‍රත්වයට පත් වෙනවා. ඔබේ සිරුර තුර මොනවා හෝ අහිතකර ටොක්සින් වර්ග තැන්පත් වෙලා තියෙනවා නම්, පසුගිය මාසයකමාරක කාලය තුළ ඔබ අහපු දැකපු විඳපු පීඩාවන් වලින් සිත් ඇවුල් වලින් මොනවා හෝ නෙගටිව් එනර්ජි එකක් ඔබේ තුළ තැන්පත් වෙලා තියෙනවා නම්, වර්ධනය වෙලා තියෙනවා නම්, ඒ සියලු අසුභවාදී ශක්තියන් ඔබේ සිරුරෙන් හේදිලා යනවා. හේදිලා ගිහිල්ලා ඔබේ යටිපතුල් වලින් මේ ශක්තිය පොළවට සම්බන්ධ වෙනවා. උදේට විඳින්නේ ශක්තිය සේදිලා යන හැටි උදේට හිතෙන් දකින්න. ඔබේ මොළයේ ශාස්නායු පද්ධතිය ප්‍රබෝධමත් වෙනවා. මේ ශක්තියේ බලයෙන් ඔබේ ඇහැ කන දිව නාසය සම කියන සංනිවේදන ඉන්ද්‍රිය පද්ධතිය ප්‍රබෝධමත් වෙනවා. ඔබේ හදවත සහ රුධිර සංසරණ පද්ධතිය මේ ශක්තියෙන් ප්‍රබෝධමත් වෙනවා. ඔබේ පෙනහළු සහ ශ්වසන පද්ධතිය මේ ශක්තියේ බලයෙන් ප්‍රබෝධමත් වෙනවා. ඔබේ ආහාර ජීර්ණ පද්ධතිය සහ අපද්‍රව්‍ය බැහැර කරන බහිස්රාවී ඉන්ද්‍රිය පද්ධතිය මේ ශක්තියේ බලයෙන් ප්‍රබෝධමත් වෙනවා. ඔබේ ලිංගේන්ද්‍රිය සහ ප්‍රජනනේන්ද්‍රිය පද්ධතිය මේ ශක්තියේ බලයෙන් ප්‍රබෝධමත් වෙනවා. ඔබේ මාංශ පේශි පද්ධතිය සිරුර පුරා තියෙන සෑම පේශියක්ම, සෑම සෛලයක්ම, සෑම පරමාණුවක්ම, සෑම න්‍යෂ්ටියක්ම, සෑම ඉලෙක්ට්‍රෝනයක්ම, සෑම ප්‍රෝටෝනයක්ම මේ ශක්තියේ බලයෙන් ශක්තියින් තුලනය කරගෙන ඔබට පුදුමාකාර ආශිර්වාදයක් වෙන තත්වයකට පත් වෙනවා. ඔබේ අස්ථි, ඔබේ සන්ධි, ඒ සන්ධි වල තැම්පත් වෙලා තියෙන අස්ථි වල තැම්පත් වෙලා තියෙන කාට්ලේජ් සියල්ලම ප්‍රබෝධමත් වෙනවා. දැන් සිතින් දකින්න මේ සුදු පාට ආලෝකය ඔබේ සිරුර වටා ඔබේ ඕරායක හැටියට ලස්සන වලල්ලක් බවට පරිවර්තනය වෙන හැටි. ඔබේ සිරුර වටා සුදු පාට ආලෝක ධාරාවක්, ඒ සුදු පාට ආලෝකව ධාරාව වටේට දම් පාට ආලෝක ධාරාවක්, ඔබේ ශක්තිය ආරක්ෂා කරන ආලෝක ධාරාවක්, ඒ දම් පාට ආලෝක ධාරාවට පිටින් නිල් පාට ආලෝක ධාරාවක්, ඒ නිල් පාට ආලෝක ධාරාවට පිටින් ලාකොළ පාට ආලෝක ධාරාවක්, ඒ ලාකොළ පාට ආලෝක ධාරාවට පිටින් කහ පාට ආලෝක ධාරාවක්, ඒ කහ පාට ආලෝක ධාරාවට පිටින් තැඹිලි පාට ආලෝක ධාරාවක්, ඒ තැඹිලි පාට ආලෝක ධාරාවට පිටින් රෝස පාට ආලෝක ධාරාවක්. මුදේට දකින්න ඔබ වටා තියෙන ඔබේ ශක්ති ශරීරයේ ප්‍රබෝධමත් වෙන හැටි, මුදේට දකින්න ඒක හොඳට ශක්තිමත් වෙන හැටි. මොහොතක් ඒ දිහා බලාගෙන ඉන්න. දැන් හොඳට ගැඹුරින් හුස්මක් ගන්න. ඒ හුස්ම පිට කළා හොඳට සැහැල්ලු භාවයට පත් වෙන්න. ඇස් අරින්න. දැන් හැමදාම මේ කාලේනේ මේ හැමදාම ඔබ ලෝ ෆැට්‍රැක්ෂන් පාවිච්චිට ගන්නවා නම් මෙන්න මේ අභ්‍යාසය උදේ පාන්දර පුහුණු කරන්න. එතකොට ඔබට නෙගටිව් එනර්ජීස් වලින් ආරක්ෂා කිරීමේ, ආරක්ෂා වීමේ බලයක් ලැබෙනවා. හරි, දැන් අපි ඊළඟ කොටසට යමු. හොඳට බලන්න. දැන් අපි මෙච්චර කතා කරේ අසාර්ථකත්වයට පත්වීමේ සාධක. අසාර්ථකත්වයට පත්වීමේ සාධක කියන එක. ඊළඟට බලන්න ඕනේ අපි දැන් කොහොමද මේක වර්ධනය කරන්නේ. අසාර්ථකත්වයට පත්වීමේ ඊළඟ සාධකය තමයි, හතරවෙනි සාධකය තමයි අපි මේව ඉගෙන ගන්නවා. මේව ඉගෙන ගත්තට අපි ඒව පුහුණු කරන්නේ. ඇයි? මේ හැම දෙයක්ම
ඔබේ මොළයට කාව දින්න ඕනේ ඔබේ ඇඟේ පද්ධති බවට පරිවර්තනය වෙන්න ඕනේ ඔබේ ඇඟට මේක ගන්න ඕනේ ඇඟට නොයන කිසිම දෙයක් මොළයේ ස්නායු පද්ධතිය විසින් ග්‍රහණය කර නොගන්නා කිසිම දෙයක් ඔබට ආකර්ෂණය කරලා දෙන්නේ නැහැ මොනවද වර්ධනය කර ගන්න ඕනේ කුසලතා බලන්න ඔබ ස්පිරිටුවල් ස්කිල්ස් ඩෙවලොප්මන්ට් ට්‍රේනින් කරන්න මේවා ඔක්කොම එක සැරේ කරන්න ඕනේ කියලා නීතියක් එහෙම නැහැ උදේ ලෝක ඇට්‍රැක්ෂන් කරනකොට ඔබ මේක සවරින් වර එක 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 තමන්ගේ ජීවිතය එකතු කරගෙන යන්න. Soft skill development training. ඒ කියන්නේ තමන්ගේ අභ්‍යන්තර හදවත මුල් කරගත්තු කුසලතාවන් සහ සමාජයත් එක්ක වැඩ කිරීමේදී භාවිතයට ගන්න මෘදු කුසලතා. Technical skills. තමන් මොළය පාවිච්චි කරලා අධ්‍යකින් කරන වැඩ පිළිපද පුහුණු වීම. Social skills. සමාජයත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන එක. Discipline to practice law of attraction. Law of attraction practice කරනවා නම් හරියට ඒක නිකන් යෝගියෙක් වගේ වෙන්න ඕනේ. ඒකට අදාළ අභ්‍යාස දිනපතා කරන්න ඕනේ. Morning rituals කියන ඒවා, evening rituals කියන ඒවා, day to day practicing කියන ඒවා කරන්න ඕනේ. Improve mindfulness. හිත සමාධිගත කරන්න ඕනේ. හිත සමාධිගත කරගෙන හොඳට සතිය පිහිටවාගෙන වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට මොකක් කරන්න ඕනේ? ඔබ අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම බලන්න ඕනේ මෙන්න මේ වගේ පුහුණු වීම් පාවිච්චියට අරගෙන මෙන්න මේ වගේ පුහුණු වීම් පාවිච්චියට අරගෙන මේ විශ්ව නීති 12 පිළිබඳ හදාරන්න. අපි ලෝ ෆැටැක්ෂන් උදී 12 ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්න ගමන් ඒවා පාවිච්චියට ගන්න පුරුදු කරන්නට ඕනේ. දැන් මොන ඔබට මම කියා දුන්න ප්‍රධාන සාධක හතරක් ඇයි අපිට ලෝ ෆැටැක්ෂන් වැඩ කරන්නේ? ඒ වගේම ඔබට එනර්ජි බාත් එකක් කරලා දුන්නා එනර්ජයිස් කරගන්න. සමහර කෙනෙකුට මේ කරුණු හතර හරියට පොසිටිව් විදියට පාවිච්චියට ගත්තොත් ඒත් ඇති ලෝ ෆැට්‍රැක්ෂන් පාවිච්චියට ගන්න. ඒත් ඇති ලෝ ෆැට්‍රැක්ෂන් පාවිච්චියට ගන්න. අනිත් ටෙක්නික්ස් නැති වුණාට ඔබට කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන ඉඳලා ඔබට කියා දෙනවා මොකද්ද කියා දෙන්නේ බලන්න උත්සාහ කළා අපි අර්බුද කීපයක් අමේ අභ්‍යාස කීපයක් කරනවා මෙතන ඉඳලා අපි උත්සාහ කරනවා කොහොමද ජීවිතේ දිනන්නේ කොහොමද ජීවිතේ දිනන්නේ you have the power to say this is not how my story will end ඔබට බලයක් තියෙනවා ඔබට ශක්තියක් තියෙනවා මගේ ජීවිතේ අවසානය මෙහෙම නෙවෙයි කියලා තියෙනවා ඔබ අවුරුදු 70ක කෙනෙක් වුණා 80ක කෙනෙක් වුණා ඔබට බලයක් තියෙනවා මගේ ජීවිතය අවසන් වෙන්න ඕන මෙන්න මෙහෙම නෙමෙයි කියලා තීරණයක් ගන්න. ඒක චන්දන ගුණවර්ධනට වෙනස් කරන්න බෑ. ඒක ඇමරිකාවේ ජනාධිපතිවරයාට වෙනස් කරන්න බෑ. ඒක වෙනස් කරගන්න ඕන ඔබ. පළවෙනි එක ඒක තීරුම් ගන්න ඕන. මගේ ජීවිතය පිළිබඳ තීරණ ගන්නේ මම. වෙන කාටවත් බෑ. ඒකට ඔබට පුළුවන් මෙන්න මේ පළවෙනි අභ්‍යාසයේ හැටියට මෙන්න මේ දේ කරන්න. පළවෙනි අභ්‍යාසය. මොකද්ද පළවෙනි අභ්‍යාසය? බලන්න ඔබ suggestions 23ක් හදාගන්න. 21ක් හදාගන්න ඕනේ. මොනවද suggestions 21? මේකට කියන්නේ suggestology. පසුගිය වැඩසටහනකත් මම කියා දුන්නා. suggestology කියලා කියන්නේ ලෝකයේ තියෙන දැවැන්තම පුහුණු ක්‍රමවේදයක්. neuroscience වලදී පාවිච්චි කරන ක්‍රමවේදයක්. මේක තමයි වර්තමාන ලෝකයේ වැඩියම සාකච්ඡා කරන්නේ බල්ගේරියාවේ මනෝවිද්‍යාඥයෙක් හිටියා ජෝර්ජ් ලසනෝ කියලා. ඔහු මේ සජෙස්ට්‍රොලොජි කියන ක්‍රමය පාවිච්චි කරලා න්‍යූරෝ සයන්ස් පාවිච්චි කරලා ඕපන් හાર્ට් සර්ජරි එකක් කළා සිහි නැති කරන්න නැතුව. මේ බිඳුවක්වත් යන්නේ නැතුව. ඒක ඔබ හොඳට හිතලා බලන්න ඕනේ. එහෙමනම් මේ ක්‍රමය පාවිච්චියට ගත්තොත් අපිට කොච්චර ප්‍රබල විදිහට මේක වෙනස් කරන්න පුළුවන් කියලා. ඔබ සජෙස්ෂන්ස් 21ක් හදාගන්න. පළවෙනි වාක්‍ය 40 ලියාගන්නේ තමන්ගේ සිහිනවලට. ජීවිතයේ අවසාන සීනිය වෙනුවෙන් එකක් මේ අවුරුද්දේ ලබා ගන්න සීන වෙනුවෙන් තව හයක් නැත්නම් හතම ලිව්වත් කමන්නේ හදන්න ඕනේ එතකොට ඔබට පුළුවන් මේක ලියන ක්‍රමවේදයක් තියෙන මේක ව්‍යාකරණානුකූලව ලියන්නේ නැහැ මේක ලියන්නේ උත්තම පුරුෂයන් මම වාක්‍ය අවසාන වෙන්න ඕනේ කරනවා කරනවා මයි ගන්නවා ගන්නවා මයි ඒ ආඛ්‍යාතයේ දෙගුණයක් වෙන්න ඕන අදිෂ්ඨානයක් බවට පත් වෙනවා පොසිටිව් වර්ඩ්ස් තියෙන්න ඕන දෙවෙනි එක මේක ඇහුනහම තමන් තුළ එනර්ජි එකක් වෙන්න ඕන උදාහරණයක් ගනිමු මම මේ අවුරුද්දේ දෙසැම්බර් 31 වෙනිදාට කලින් සුදු පාට Toyota Prius වර්ගයේ කාර් එකක් මිලදී ගන්නවා ගන්නවා මයි මම ඒ කාර් එකේ
मगे अम्मा ताताई नग्गगन रुवन वेली सैय लंगट गिहिल्ला सुदु पाट नेलुम मल 1000 पूजा करला मगे कार एक रुवन वेली सैयट बार देनवा अम्माई लियांडो एकने वाक्य हता मुनुवट अदालवद हीन वलट अदालव තමංගේ හීන වලට අදාළව දැන් අපි බලමු මේක මම කියන්න යන්නේ නැහැ එකින් එකට දැන් අපි බලමු දෙවනි වාක්‍ය ටික මොකක්ද කියලා ඒක අදාළ වෙන්නේ මේ ක්වොන්ටම් ජම්ප් එකක් ඇති කරගන්න ක්වොන්ටම් ජම්ප් එකක් ඇති කරගන්න ක්වොන්ටම් ජම්ප් කියලා කියන්නේ මොකද්ද ඔබේ තියෙන ස්නායු පද්ධතියේ තියෙන ශක්තිය ක්ෂණිකව පරිවර්තනය වෙනෝනේ නැස්ටිය වටා इलेक्ट्रोन करकवेमीनोलेक्ट्रोन करकवेन इलेक्ट्रोन डिसअपियलाट्रोन पद्धतियाक्षाय मम विशिष्टाय मट फुलवांग मम वासनावंताय मम क्रियाशीली मम उद्योगिमत् मम प्रबोधमत् मम धैर्य संपन्नाय मम आकर्षणीयाय मम මම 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 කියලා කෙටි වාක්‍ය ආවේගයකින් කරන් කියන්න පුළුවන් වෙයි. කෙටි වාක්‍ය ආවේගයකින් කියන්න පුළුවන් වෙයි. මම වාසනාවන්තයි කියලා කියන්න පුළුවන් වෙයි. මම දක්ෂයි කියලා කියන්න පුළුවන්. අත් දෙක පිටම වල ස්නායු පද්ධතිය අවදි කළ මොලේ ස්නායු පද්ධතිය වෙනස් කළා ක්වොන්ටම් ජම්ප් එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේ ඒවා හතක්වත් ලියා ගන්න. ඊළඟට ලියන්න ඕනේ මම ඔබට පසුගිය වැඩසටහනේදී කරපු අභ්‍යාසයට අදාළ ශක්තීන් හතර. ඒක ජපානයේ පුහුණු ක්‍රමවේදයක්, නායකත්ව පුහුණු ක්‍රමවේදයක්. පුද්ගලයාගේ තුල අභ්‍යන්තරේ වර්ධනය වෙන්න ඕනේ ශක්තීන් ටික තමයි ඒක තියෙන්නේ. මම ඔබට මේකට අදාළ අභ්‍යාසය කරා. මට ආත්ම විශ්වාසයේ ශක්තිය තියෙනවා, ආත්ම අභිමානයේ ශක්තිය තියෙනවා, අදිෂ්ඨානශීලීත්වයේ ශක්තිය තියෙනවා. නිරන්තර උද්‍යෝගයේ ශක්තිය තියෙනවා අඛණ්ඩව කැපවීමේ ශක්තිය තියෙනවා මට මේ ලෝකෝණෑම අභියෝගයක් ජයගැනීමේ හා දරාගැනීමේ හා ඉවසීමේ ශක්තිය තියෙනවා මට ආධ්‍යාත්මික සිතේ සහ සරුසිතේ ශක්තිය තියෙනවා කියලා ඊ හත අර මම වෙනස් කළා තමයි අර තුනක් දාලා පුහුණු වැඩසටහන් වලදී කරන්නේ මේ හත එතකොට මේ හත මම එකින් එක විස්තර කරන්න යන්නේ නැහැ මේ හත එතකොට ඔබට දැන් ඔන්න තියෙනවා මේ සජෙස්ටොලොජි වලට අදාළව කරුණු 21ක් කරුණු 21 මේ 21 කින් කරන්නේ මොකද්ද මේ භාෂාවේ වචන පාවිච්චි කළා ඔබේ මොළයේ ස්නායු පද්ධතිය වෙනස් කළා ස්ක්‍රිප්ට් එක වෙනස් කළා ඔබට ඒකට සමාන ශක්තියින් ආකර්ෂණය කරගැනීමේ පසුබිමක් නිර්මාණය කරනවා ඔබ මේ අභ්‍යාසය නොකඩවා කරගෙන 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 ගියත් ඔබ තුල දැවැන්ත පිබිදීමක් ඇති වෙනවා ඔබට ඒහා සමාන ශක්තියින් ආකර්ෂණය වෙන්න පටන් ගනීවි දැන් අපි බලමු මේ ක්‍රමවේදය පාවිච්චි කළා ඊළඟ ටෙක්නික් එක කියා දෙන්න කලින් මේ ක්‍රමවේදය පාවිච්චි කළා මේ මාසේ එකමාර ඇතුළතදී විශිෂ්ට ජයග්‍රහණය කරගත්ත ලබාගත් අපේ පුහුණු වැඩසටහන් වලට ආපු ව්‍යවසායකයෝ ව්‍යාපාරිකයෝ දෙන්නෙක් පිළිබඳව දැන් ඔබට දකින්න පුළුවන් ඒ දෙන්න ඒ දෙන කරපු වැඩත් ඔබට දකින්න පුළුවන් දැන් මේ ලංකාවේ හැමෝම අඳුරට සාප කර කර ඉන්න अध्यक्षकवरे सहोदरे मगे दवास दुलाहून लगे आयतने कार्य मंडली मे मस एक मारटे आवृद्धि दवास तुनाई तमंगे कर्मान साल वे हुई इतम पड़करा पड़क मुखदाट वा दिगुणे आदाय मकल बता ये वेडकर बोनस वडा වැඩි බෝනස් ලබා දුන්නා. අවුරුද්දට වෙනම භාණ්ඩ පාර්සල් ලබා දුන්නා තමන්ගේ ගෙදර වලට කියනවා. කොහොමද කරේ? මේ අර්බුදේ එනකොටම එයා පාවිච්චි කරලා ලෝ ෆැට් ඇක්ෂන් ප්ලෑන් B මම කියා දුන්නා. ප්ලෑන් මොකද කරේ? අර සෞඛ්‍ය ආරක්ෂක ක්‍රමානුගමනය කළා ප්‍රදේශයේ PHI මහත්තයත් එක්ක නිෂ්පාදන කටයුතු පටන් ගත්තා. පොලිසියත් සම්බන්ධ කරගෙන මේ කට්ටියගෙන් බලපත්‍ර අරගෙන ගෙවල් වල ඉන්න කට්ටිය වාහන දාලාගෙන හැල නොකඩවා වැඩ කරා. වැඩ කිරීමේ ප්‍රතිඵලය මොකක් වුණාද අවුරුද්ද දවස් තුන විතරක් නිමාඩු විලා අද වෙනකන්
තමන්ගේ ආයතන පවත්වාගෙන යනවා. ඒ අතරතුර එයා මොකද කරේ? බෑන් B හෙකුත් කරා. නේද? එයාගේ විශාල වත්තක් තියෙනවා. ඒ වතු වල එළවලු පළතුරු වවන්න පටන් ගත්තා. ඒ වගා ක්‍රමයක් පටන් ගත්තා. බලන්න දැන් අනෙක් සියලු දෙනා අඬා වැටෙනවා. කල්පනා කරනවා. දුක් වෙනවා. අසාර්ථක වෙලා තියෙනවා. හැබැයි මේ දෙන්න මේ කට්ටිය මොකද කරේ? අභියෝගයට අභියෝග කළා. ඒකේ ප්‍රතිඵලය හැටියට වැඩ කරන කට්ටියත් සතුටුයි, ආයතනයත් සාර්ථකයි, ප්ලෑන් B හෙකුත් ඇවිල්ලා තියෙනවා, අපූර්ව දේවල් වලට අවස්ථාවක් සැලසිලා තියෙනවා. දැන් බලන්න තවත් අපි අපේ ෆෝන් වැඩසටහන් වලට ආපු ව්‍යවසායක මහත්මියක් තමයි මංජුල රාජපක්ෂ කියලා කියන්නේ. ඔහු ආයතන ගණනාවක් තියෙනවා, ක්ලීන් පොලි පැකේජින් ප්‍රයිවට් ලිමිටඩ් කියන එක, නෝවුඩ් කියන එක, මේ ආයතන වල අයිති මහත්මිය. ඒ මහත්තයත් මේ ඇඳුරු නීතිය දැම්ම කොරෝනාව කියලා තමන්ගේ වැඩ නතර කරේ නෑ. ඔව් මොකද කරේ? මේ වැඩේ පාවිච්චිට ගත්තා. පාවිච්චිට අරගෙන මොකද කරේ? එයත් අවුරුද්දේ දවස් 3 විතරයි තමන්ගේ ආයතන වැහුවේ. ඒ වහලා ඒ අතරතුර එයා මොකද කරේ? ප්ලෑන් B එකක් හැදුවා. ඒ අතරතුර එයා මොකද කරේ? තමන්ට අහිමි වෙච්ච ගනුදෙනු කරුව විශාල ප්‍රමාණයක් මේ මාසෙක හමාරය ඇතුළත තමන්ගේ ව්‍යාපාරයට එකතු කරගත්තා. ඒ වගේම ප්ලෑන් B එකක් හැදුවා. ඔව් ඔව් සතුව තිබිච්ච ඉදමක පොලි ටනල් එකක් නිර්මාණය කරා. නිර්මාණය කළා මේ ආහාර නිෂ්පාදන වැඩසටහන ආරම්භ කරගෙන යනවා. දැන් බලන්න low fat action කරපු කට්ටිය. low fat action කරපු කට්ටියට කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා. මේ මුළු ලංකාවේ බොහෝ දෙනෙක් විකල්ප හොයන්නේ නැතුව ටීවී එක දිහා බලාගෙන සමාජ මාධ්‍ය දිහා බලාගෙන හුල්ල හුල්ල ඉන්නවා. ඈ මරණ ගණන් එකතු කරනවා. දැන් මංජු රාජා ඉන්නවා කතා කරන්න. අපි ඔහුගෙන් අහමු විනාඩියකදී ඔහු ඇත්තටම මොකද්ද කරේ. ඉතාලියේ මිනිස්සු සල්ලි විසි කරනවා. එතකොට වැදගත්ම දේ උනේ මිනිස්සුන්ට ආහාර කෑම. එතකොට ඒක අපි තේරුම් අරගෙන ඇත්තටම පටන් ගත්ත මේ පොලි ටනල් එකක් ගහන්න. ඒකේ ටෙක්නොලොජි එක අපි හොයාගත්තා. තැන් තැන් වලට කතා කරලා කුසගම දෙපාර්තමේන්තුවට කතා කරලා පොලි ටනල් එකක් ආරම්භ කරා. ඒත් එක්කම ඒකේ වැඩ යන අතරේ ආයතනයේ අපි ඔක්කොම කතා කරලා සියලුම පඩි ගෙවන්න අපි තීරණය කරා. තීරණය කරලා ඔක්කොම අපේ වාහන වල මිනිස්සු ගෙන්න ගත්තා. ආහාර ගෙදර හදලා ගිහින් දුන්නා. ඒ වගේ මිනිස්සුන්ට පහසුකම් ටික ඔක්කොම දීලා අපි අද වෙනකම් වැඩ කරගෙන යනවා. අද දවසෙත් මගේ ෆැක්ටරි එක වැඩ. ඇත්තටම හෙටත් එක ඩිපාර්ට්මන්ට් එකක් වැඩ. මේ මොකද මේ මේ පළවෙනිද කියලාත් අපි නැවැත්වුවේ නෑ. මේ වෙලාවේ නවත්තන්න හොඳ නෑ. මොකද අපේ ගැනුම්කරුව බලන් ඉන්නවා. දැන් මොකද ගැනුම්කරුව නවත්තලා ඉඳලා ස්ටාර්ට් කරන්න පටන් ගත්ත වෙලාව. එහෙම කළා දිගටම වැඩ කරා. දවස් දෙකක් අවුරුද්දට නිමාඩු දුන්නා. නිමාඩු දීලා දිගටම කරගෙන යනවා. මෙරා මට කියන්න තියෙන්නේ මේ මේ වගේ ප්‍රශ්නයක් ආවහම අපි ඒකේ ප්‍රශ්නේ පැත්ත වගේ මේකේ තියෙන ඔපචුටි එක නේද? ඒක වැදගත්කම බලන්න ඕනේ. බල්ලා හිටන් අපි බය නැතුව ඉදිරිපත් වෙන්න ඕනේ. මොකද අපි වහලා හිටියනම් මුළු ලංකාවම වහන්න වෙනවා. එහෙම කරන්නේ නැතුව අපි ඒකට සාර්ථකව මුහුණ දෙන්න කියන එක මට කියන්න තියෙන්නේ. ඒ වගේම අපි මේ අපි මෙහෙම ඒකෙම දැන් මොකද අපිට පොලිතින් වලට ලොකු තර්ජනයක් වුණා මේ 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 හිටපු ඉස්සලා තිබිට ගවර්න්මන්ට් එකෙන් පොලිතින් නවත්තන්න ගියා. අපි ඉමීඩියට්ලි කරේ මොකද පොලිතින් වලින් එක ඇඳුම් කට්ටලයක් නිර්මාණය කරලා මුළු ලංකාවේ මං හිතන්නේ ගොඩක් දෙනෙකුට බෙදන්න පටන් ගත්තා. අපේ වෙනම කොමිටි එකක් තියෙනවා. ඒකෙන් බෙදන්න ගත්තා. ඊට අමතරව මගේ දිස්ත්‍රික්කේ හැම හොස්පිටල් එකකටම මම ඒ කිට් එකක් කිට් හදලා දුන්නා. ඒ ගාවට මේ ගමේ අහිංසක මිනිසුන්ට අපි වියලි ආහාර ලබා දුන්නා. ඒ වගේ CSR වැඩපිළිවෙලකුත් අපි මේ වෙලාවේ කරගෙන ගියා. මොකද ගමේ මේ මේ පැති දුෂ්කර පළාතක් නේ. අපි ගමෙන් පිට ඉන්නේ, මේ ටවුන් එකෙන් පිට. එතකොට ඒ හොස්පිටල් ලොකු ලොකු අපහසුකම් තියෙනවා. අපි ඔක්කොම මේ ටිකත් මේවා කරලා දුන්නා. හරි, බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි රාජා. එතකොට බලන්න දැන් ඔබ මොනවද කරේ? දැන් අඳුරට සාප කර කර ඉන්නවට වඩා එක පහනක් හරි දල්වන එක කොච්චර උතුම්ද කියලා බලන්න. low fat action කියලා කියන්නේ ඕක. දැන් ඔන්න මම ඔබට මේ අපේ ආකර්ෂණ නීති ඉගෙන ගත්ත, business development training කරපෝ, leadership training කරපෝ, ඒ දැන් රාජගේ ආයතනෙත් මම ගිහිල්ලා පුහුණු වැඩසටහන් කළා. ඒ කාර්ය මණ්ඩලේ පුහුණු කරා. රාජගේ කළමනාකරු ඔක්කොම මගේ ළඟ දවස් 12ක් විතර training වුණා. දැන් මේ මැයි මාසේ දෙවැනිදාත් ඔහු කාර්ය මණ්ඩලේ පුහුණු කරන්න අපි යොදාගෙන තිබුණා. නමුත් ඇඳිරි නීති නිසා අප්ඩේට් කරන්න වෙන්නේ නැහැ. බලන්න කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා. එතකොට ඔබට පුළුවන් මෙන්න මේ විදිහට ජීවිතය වෙනස් කරන්න. දැන් අපි යනවා ඊළඟ ටෙක්නික් එක ඉගෙන ගන්න. බලන්න කොච්චර අපූර්ව දේවල් කරන්න. දැන් රාජ කරපු දේවල් ඉදිරියේදී ටෙක්නික්ස් හැටියට මම ඔබට කියා දෙන්න. නම ලෝ ෆැට්‍රැක්ෂන් වල දේවල් ඔහු පුහුණු කරපු හැටි.
දැන් මොකද ඊළඟ එක තමයි මොකද්ද ඔබට ලැබෙන්නේ ඔබ සිතින් මවාගත් ජීවිතයයි සිතින් මවාගත් තත්වයයි සිතින් මවාගත් ලෝකයයි මේකට ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් වලදී කියනවා විවසිටි ඇන් විෂුවලයිසින් කියලා විවසිටි කියලා කියන්නේ සජීවීකරණය කිරීම විෂුවලයිසින් කියලා කියන්නේ හිතින් මැවීම කියන එක හිතින් මැවීම කියන එක එතකොට යම් කිසි දෙයක් හිතෙන් මැව්වොතින් ඒ දේ එහෙම්මම ලැබෙන්න පටන් ගන්නවා දැන් අපි හිතමු අසංක හරි අසංකයි අසංකගේ මල්ලී දෙන්න හරි රාජ හරි දෙන්නම මොකද කරේ මේ අර්බුදය එනකොට ඒකට සොලියුෂන් එකක් දෙන හැටි හිතෙන් මැව්වා සොලියුෂන් එකක් දෙන හැටි හිතෙන් මැව්වා ඒ වගේම මේ දෙන්නම මේ ඊළඟට තියෙන ටෙක්නික් එකකුත් භාවිතයට ගත්තා ඒ භාවිතයට ගැනීම තුල විශ්වය විසින් ඒ කට්ටිය ආරක්ෂා කළා ඒ කට්ටියට ආශිර්වාද කළා හිතෙන් මවන්න පුරුදු වෙන්න ඕනේ දැන් අපි උදාහරණයක් ගනිමු පුංචි උදාහරණයක් දැන් ඔබ හිතින් හිතන්න යම් කිසි දෙයක් Tamanට අවශ්‍ය දෙයක් අපි හිතමු පාරේ ඇවිදගෙන යනවා අපි අභ්‍යාසයක් කරලම බලමුකෝ ඇස් දෙක පියා ගන්න ඇස් දෙක පියාගෙන මේ දවස්වල හරි රස්නේ ලංකාවට උඩින් ඉර මුදුන් වෙනවා හිතෙන් මවන්න දවල් 12යි වෙලාව ඔබ ඉන්නේ ඔබේ නගරයේ මැද බොරැල්ල ටවුන් එකේ වෙන්න පුළුවන් මහනුවර නගරේ මැද්ද වෙන්න පුළුවන් අනුරාධපුර නගරේ මැද්ද වෙන්න පුළුවන් නගරේ මැද ඉන්නේ ඔබේ ඔළුවට රස්නේ දැනෙනවා දාඩිය වැක්කිරෙනවා ඇඟ පිච්චීගෙන යනවා පුදුමාකාර වේදනාවක් දැනෙනවා දැවිල්ලක් දැනෙනවා ඔබට දැනෙනවා ඒදී ඔබ විඳින්න ඉරි රස්නේ දැනෙනවා දාඩිය වැක්කිරෙනවා දැනෙනවා නහය රත් වෙනවා දැනෙනවා හරි අමාරුයි ඇඟ පිච්චෙනවා වගේ දැනෙනවා ඔබට හිතෙනවා ටක් ගාලා ගෙදර යන්න ඕන කියලා ඔබ පාරේ ගමන් කරපු ත්‍රිරෝද රථයකට නැගලා ගෙදරට යන්න පිටත් වෙනවා ඔබට ත්‍රිරෝද රථේ යනකොට හුළඟ වැදෙනවා හරි සීසිලසක් දැනෙනවා ඔබ ගේට්ටුව අරගෙන ගෙට යනකොට මිතර මොනවා හරි සීතල ජාතියක් බොන්න ඕනේ කියලා ඔබ දුවලා ගිහිල්ලා ෆ්‍රිජ් එක අරිනවා ෆ්‍රිජ් එක අරිනකොට ඒ ෆ්‍රිජ් එකේ සීතල හුළඟ ඔබේ මුහුණට දැනෙනවා හරි සීතලයි ඔබ පොඩ්ඩක් සීතලේ ෆ්‍රිජ් එකේ යන හුලඟට අල්ලගෙන ඉන්නවා ෆ්‍රිජ් එකේ අර අයිනි තියෙන දෙහිගෙඩියක් ඔබට හිතෙනවා දෙහිගෙඩියක් බොන්න ඕනේ කූල් වතුර ටිකක් දාලා කියලා ඔබ මොකද කරන්නේ දෙහිගෙඩිය අරගෙන පොඩි කරනවා පොඩි කරනකොට ඔබට දැනෙනවා පැංගිරි සුවඳ ඉඳින්න පැංගිරි සුවඳ දෙහිගෙඩිය කපනවා කපනකොට ඔබට කටට කෙල වුණනවා දෙහි සුවඳ එනකොට දෙහිගෙඩිය මිරිකලා ඒ කැට ටික අයින් කළා ඔබ ලුණු පොඩ්ඩක් සීනි පොඩ්ඩක් දාලා අර ෆ්‍රිජ් එකෙන් ගත්ත වතුර බෝතලෙකින් වතුර පුරවනවා දැන් දෙහි රේණුව ඔබට පේනවා උඩ පා වෙනවා ඔබට කටට කෙල වුණනවා ඔබට බොන්න හිතෙනවා ඔබ දෙහි උගුරක් ගන්නවා උගුර ගන්නකොට මේ කම්මුල දෙපැත්තේ රත්තු හිදි වැටිගෙන වගේ කටට කෙල වුණනවා ඔබට දැන් පුංචි කැක්කුමත් එක්ක උගුරෙන් පල්ලෙහාට සීතල ගමන් කරනවා ඔබට හරි ප්‍රබෝධයක් දැනෙනවා හරි සතුටක් දැනෙනවා අර නගරයේ මැද්දේ ඉන්නකොට තිබිච්ච දාහය දාඩිය පිච්චෙන ගති ඔක්කොම නැති වෙලා ගිහිල්ලා අපූර්ව ආශාදයක් ඔබේ සිතට දැනෙන්න පටන් ගන්නවා මොහොතක් විඳින්න ඔයදී හරි එසරින්න දැන් ඔබ මොකද්ද කරේ මම දන්නවා මේ වැඩසටහනට සජීවීව සම්බන්ධ වෙන හුඟක් කට්ටියගේ කටට කෙලෙනවා කියලා මොකද්ද උනේ ඔබ යම් කිසි දෙයක් අර විචිත්‍රකරණය කිරීම විවසිටි කරපුවාම විෂුවලයිස් කරලා චිත්‍ර රූපයක් හැටියට මැව්වහම ඊළඟට ඒක ඇහෙන හැටි ශබ්ද වින්දහම නහයට දැනෙන හැටි නාසයෙන් වින්දහම ඇඟට දැනෙන හැටි ඇඟෙන් වින්දහම දිවට දැනෙන හැටි දිවෙන් වින්දහම ඒක ස්නායු පද්ධතිය විසින් ග්‍රහණය කරගන්න ග්‍රහණය කරගෙන ඒකට සමාන දෙයක් ආකර්ෂණය කළ දෙන්න ඒකට අදාළ පුංචි අභ්‍යාසයක් තමයි අපි ඔය කරේ විෂුවලයිසින් අභ්‍යාසය දැන් ඔබට තේරෙනවද එතකොට ඔබට ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් වලදී යම් කිසි දෙයක් ගන්න ඕන නම් මොකද්ද කරන්න ඕනේ අවුට්කම් එක කියන්නේ කියන්නේ අවසාන ප්‍රතිඵලය විඳින්න ඇහෙන් දකින්න කනෙන් අහන්න කටින් කතා කරන්න දිවෙන් විඳින්න ඇඟෙන් විඳින්න ස්නායු පද්ධතියට කාවද්ද ගන්න ඒ වෙලාවට ආවේශ වෙන්න. දවසකට එක සැරයක්වත් ආවේශන අපි තුම් ගනුදෙනු කරුවෙක් මුණ ගැහෙන්න ඕනේ. ඒ ගනුදෙනු කරුවත් එක්ක කතා කරන හැටි හිතෙන් මවන්න. ප්‍රශ්න විසඳ ගන්න හැටි මවන්න. මුදල් ලැබෙන හැටි මවන්න. විවසිටි ඇන් විෂුවලයිසින් කියන්නේ ඕනෝක. ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් වලදී තාමත්ම ප්‍රබල අභ්‍යාසයක් ඒක භාවිතයට ගන්න. එතකොට ඔබට පුළුවන් පුදුමාකාර විදිහකට මේක ක්‍රියාත්මක කරන්න. ඉතින් මම මේක කියා දුන්නේ ඔබට ජීවිතේ වෙනස් කරන්න
අත්‍යවශ්‍ය නිසා. දැන් අපි යනවා අසංකයි රාජයි දෙන්නම මේ ඉන්ද්‍රී නීති කාලේ පාවිච්චියට ගත්ත අතිශය වැදගත් විශ්ව නීතියක් ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් වලදී පාවිච්චියට ගත්ත හැටි ඔබට කියා දෙන්න. දැන් බලන්න මොකද්ද කියලා ඔබ ඔබේ දර්ශනියම මොකද්ද? The theory of giving and receiving. Law of attraction වල තියෙන අතිශය වැදගත් විශ්ව නීතිය. දැන් law of attraction ඔයලා මම දකිනවා YouTube නාලිකාවල Facebook එකේ සමහර අය උගන්වනවා ඉල්ලන්න විශ්වාස කරන්න ලබා ගන්න කියලා. මොකද කියන්නේ? ඉල්ලන්නලු ask believe receive කියලා හිතන්න කියනවා. ඉල්ලන්න. මතක තියාගන්න කවදාකවත් ඔබ විශ්වයෙන් ඉල්ලන්න එපා. විශ්වය කියන්නේ දන් දෙන කෙනෙක් නෙමෙයි. හොඳට තේරුම් ගන්න. විශ්වය කියන්නේ ඔබ දෙන දෙයකට අනුව ප්‍රතිචාර ලැබෙන තැන. ඔබ යමක් දුන්නොත් ඒ වැකුම් එක පුරවන්න ඔබට බොහෝ දේවල් ලබා දෙන තැන. එහෙම නැත්නම් විශ්වය කියන්නේ ඔබ ඉල්ලන ඉල්ලන යාචකයන්ට දෙන කෙනෙක් නෙමෙයි විශ්වය කියන්නේ. විශ්වය යාචකයන්ට කැමති නැහැ. ඇයි ඒ? දන්නවා විශ්වය යාචකෙක් වුණාම ভাইබ්‍රේෂන් පැටර්න් එක තියෙන්නේ නෙගටිව් එකක්, ඉල්ලන එකක්, යැපුම් මනසක් තියෙන කෙනෙකුට කිසි දෙයක් දෙන්න බෑ විශ්වයට. ඔබට යමක් ලබන්න ඕන නම් ඔබ මොකක් කරන්න ඕනද? ඔබ ගිව් කරන්න. ඔබට සතුට ඕන නම් සතුට දෙන්න. ආදරය ඕන නම් ආදරය දෙන්න. විශ්වාසය ඕන නම් විශ්වාසය දෙන්න. ධනිය ඕන නම් ධනිය දෙන්න. ඇහුම් කන් දෙන්න. කන් දෙක ඕන නම් කන් දෙක දෙන්න. අගේ ඕන නම් අගේ දෙන්න. කෝපය ඕන නම් කෝපය දෙන්න. හඬා වැටීම ඕන නම් හඬා වැටීම දෙන්න. වෛරය ඕන නම් වෛරය දෙන්න. පරිගැනීම ඕන නම් පරිගැනීම දෙන්න. ඔබ දෙන දේ පෙරලා විශ්වයේ විසින් ඔබට ලබා දෙයි. දැන් රාජපක්ෂ මහත්මයා සහ වනසිංහ මහත්මයා මොකද්ද කරේ? දුන්නා. මේ අවස්ථාවේදී අත්‍යවශ්‍ය දේ පළවෙනි දේ තමයි තමන්ගේ කාර්ය මණ්ඩලය රැකගන්න එක. ඒ කට්ටියට අවශ්‍ය දේවල් දුන්නා. දෙවෙනි එක තමයි තමන් ජීවත් වෙන පරිසරයට යම් සමාජයට යමක් දෙන එක. ඒක දුන්නා. ඒව තමයි විශ්වයට දීම කියලා කියන්නේ. පරිත්‍යාග කරන්න. එතකොට ඔබට පුළුවන් දෙන්න. අපිට බැරිද කෘතවේදීත්වය දෙන්න? අපිට බැරිද අගයක් දෙන්න? අපිට බැරිද මේ වෙලාවේ යාළුවෙකුට දුරකථන ඇමතුමක් දීලා එයාගේ දුක ගැන අහුම්කම් දෙන්න? අපිට බැරිද ඔබේ ආයතනයේ ප්‍රධානියට කතා කරලා දුරකථන ඇමතුමක් දීලා කොහොමද සර් ඉස්සරහ වැඩ ටික ප්ලෑන් කරන්නේ? අපි කොහොමද කරන්න ඕනේ? මොනවද කරන්න ඕනේ? අපිට වෙබ්සයිට් එකේ මොනව හරි කරන්න බැරිද? අපේ ආයතනයේ ගොඩනගන්නේ කොහොමද? කතා කරන්න බැරිද? ආයතනයේ හිමිකරුවට බැරිද තමන්ගේ ආයතනයේ කාර්ය මණ්ඩලයට කතා කරන්න? අපි giving and receiving කියන ක්‍රමවේදය පාවිච්චි කරනවා. දැන් අපි ඉතා ඉක්මනින් යනවා ඊළඟ ක්‍රමවේදයට. බලන්න ඔබ the power of gratitude. Gratitude කියලා කියන්නේ පුළුවන් තරම් කෘතවේදී වෙන්න ඕන. පුළුවන් තරම් කෘතවේදී වෙන්න ඕන. ඔබ ඔබට යම්ක් ලබා දෙන විශ්වයට පුළුවන් තරම් කෘතවේදී වෙන්න. විශ්වයට කෘතවේදී වෙනවා කියන්නේ මේ අපි ජීවත් වෙන ලෝකයට සමාජයට මොනවා හරි යමක් කරන්න ඕන. දැන් ඔබ මේ වැඩසටහනට සම්බන්ධ වුණා. මේ වැඩසටහනට දැන් අද 4 වෙනි දවස අපි කරන්නේ. ඔබ වැඩසටහනට සම්බන්ධ වුණා නම් ඔබ වාසනාවන්තයි. ඒ ඔබට විශ්වයේ විසින් මේක ලබා දෙන්න කියලා මාව පෙළඹෙව්වා. ඔබට ඒ වාග්යේ ඒ වාසනාව තිබුණා මේක ලබා ගන්න. එතකොට ඔබ මොකක් කරන්න ඕනද? මේ විශ්වයේ වෙනින් යමක් කරන්න ඕනේ. පළවෙනි එක තමයි ඔබ ඔබේ ගෙදර කට්ටියට මේක කියා දෙන්න ඕනේ. ගෙදර කට්ටියත් එක්ක ෂෙයා කරන්න ඕනේ. මේකත් එක්ක ඔබ අසල්වැසියෙකුට ඔබත් එක්ක ජීවත් වෙන ඔබේ යාළුවෙකුට යම් දෙයක් කරන්න ඕනේ. විශ්වයේ වෙනින් ගහක් හිටවන්න ඕනේ. මොනවා හරි ගහක් හිටවන්න. හෙට දවසේ. වඤ්ඤුක ගහක් නෙමෙයි දිගු කාලීනව ඵලදායක ලැබෙන ගහක්. අඹ ගහක් වෙන්න පුළුවන්, කොඹ ගහක් වෙන්න පුළුවන්, මී ගහක් වෙන්න පුළුවන්, කුඹු ගහක් වෙන්න පුළුවන්, කොස් පැලයක් වෙන්න පුළුවන්. හිටවන්න හිට. මම මේ විශ්වයේ වෙනුවෙන් මට චන්දන ගුණවන්දන කියන පුද්ගලයා කොහෙද දන්නේ නැහැ, නමක් දන්නේ නැහැ, අඳුරන්නේ නැහැ. ඒ වුණාට එයා මට මේ ජීවිතේ දිර නැහැටි කියා දුන්නා. ඒ වෙනුවෙන් මම මේ මී පැලේ හිටවනවා කියලා හිටවන්න මී පැලයක්. කොහොඹ පැලයක් හිටවන්න. ඒතර ඔබ තේරුම් ගන්න ඕනේ ඔබට විශ්වය වෙනුවෙන් ඔබ යමක් කරන්න. ඒක තමයි විශ්වයට කෘතවේදීත්වය දැක්වීම කියලා කියන්නේ. එහෙම නැතුව මේ විශ්වයට කෘතවේදී වෙන්න ක්‍රමයක් නැහැ අපිට. යමක් දෙන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි හැම දවසකම
ඔබට උදව් කරන කට්ටියට කෘතවේදී වෙන්න ඕන ඔබේ බිරිඳට ඔබේ සැමියාට ඔබට ආදරය ලබා දෙන ඔබේ දරුවන්ට දරුවෝ තමන්ට ආදරය ලබා දෙන අම්මා තාත්තට ඔබේ ආයතනයේ ප්‍රධානියට ඔබට රැකියාව ලබා දුන්න ඔබේ කාර්ය මණ්ඩලයට ඔබේ ගනුදෙනු කරුවන්ට සේවාදායකයන්ට කෘතවේදී වෙන්න මේක තමයි ඒකට අවස්ථාව කොරෝනා වෛරස් එක කියලා කියන්නේ මේ ලෝකයම ලොක්ඩවුන් කළා තියලා මිනිස්සුන්ට මෙන්න මේව පාවිච්චියට ගන්න පුරුදු කරන්න අවස්ථාව දුන්නා මේ අවස්ථාවේදී තමන්ට උදව් කරපු කට්ටියට කෘතවේදී නොවෙනවා නම් ඔබට කවදාකවත් ලෝකට ඇක්ෂන් වැඩ කරන්නේ නැහැ තමන්ට උදව් කරපු කට්ටියට දුරකථන ඇමතුමක් දීලා යාව අගය කරනවා නම් තමන්ගේ ගුරුවරයා සිහි කරනවා නම් තමන්ගේ ගනුදෙනු කරුවා සිහි කරනවා නම් තමන්ට මුදල් ලබා දෙන තමන්ගේ අලවික සම්බන්ධතා පවත්වන එක්කෙනාට කතා කරන්නේ නැත්නම් ඔබට කවදාකවත් ඒ දේ හරියන්නේ නැහැ ලෝ ෆෙට ඇක්ෂන් වැඩ කරන්න ඕන නම් ඒක ක්‍රියාවට නම් වන්න මේ ලෝකයේ තියෙන හොඳම කාලය ඔබට මේ උදා වෙලා තියෙනවා ලොක්ඩවුන් කළා ලෝ ෆෙට ඇක්ෂන් හරියට පාවිච්චි කරන්න කියලා අවස්ථාව දීලා තියෙනවා දැන් අපි ඊළඟ 6 වෙනි කාරණේට යනවා දැන් 6 වෙනි කාරණේ කියලා කියන්නේ ඒක අතිශය වැදගත් සිද්ධාන්තයක් මේ වගේ වැඩසටහනකදී කියා දෙන ටිකක් අමාරුයි. නමුත් මම ඔබට උත්සාහ කරනවා මේක කියා දෙන්න. මේක මේ බයෝ ෆෝටෝන් කියන එක. බයෝ ෆෝටෝන් කියලා කියන්නේ මේක මේ ඈත අති රාවණ රජුණුවන්ගේ කාලේ ඉඳලා මිනිස්සු කරපු එකක්. Hindu ආගමේ මේක තියෙනවා. අපි බුදුරජාණන් වහන්සේට පහනක් පත්තු කරන. එතන බුදුරජාණන් වහන්සේ නෙමෙයි පහන පත්තු කරන්නේ. මේ බයෝ ෆෝටෝන් ටෙක්නික් එක පාවිච්චිට ගන්නවා. ලංකාවේ මිනිස්සු උත්සවයක් ආරම්භ කරනකොට පහනක් පත්තු කරනවා. ඒකට කියන්නේ සාම්ප්‍රදායික පොල් තෙල් පහන කියනවා. මම දන්නේ සාම්ප්‍රදායික පොල් තෙල් පහන කියන එක. ඒක චාරිත්‍රානුකූලව දැල්වෙන පොල් තෙල් පහන. මොකද්ද චාරිත්‍රය? උත්කලයේ මොලේ ස්ථාන ස්නායු පද්ධතියේ බයෝ ෆෝටෝන්ස් අවස්ථාවට උචිත පරිදි වෙනස් කිරීම කියන සාධකේ. එතකොට පහන පත්තු කළා මොකද කරන්න ඕනේ? ඔබ අපූර්ව දෙයක් කරන්න මොකද අපූර්දේ හැමදාම උදේ පාන්දරට එහෙම නැත්නම් හැන්දෑවට පහනක් පත්තු කරලා හිතින් දකින්න ඔබේ මොළය මැද්දෙන් සහ හදවත මැද්දෙන් ලස්සන පහන් සිලුවක ආලෝකයක්. ඒ ආලෝකය දැකලා මොළයේ ස්නායු පද්ධතිය ආලෝකමත් වෙන හැටි හොඳට දකින්න. දැන් ඔබට මම මේ අභ්‍යාසය කරවනවා. ඔබට දකින්න පුළුවන් මම දල්වන පහන හැමෝම හොඳට කොන්ද කෙලින් තියාගෙන ඒ පහන දිහා බලාගන්න. මේ තියෙන්නේ මම දල්වන පහන. මේ පහන දිහා බලාගෙන හොඳට ඉස්සෙල්ලාම පහන දිහා බලාගන්න. පහන දිහා බලාගෙන හොඳට බලන්න ඒ ආලෝකය ඔබට විඳින්න පුළුවන්ද කියලා. අපට හිතෙනවා පේනවා ඇති කියලා විශ්න ගහනවා විහිදෙනවා රැස්වලල වගේ එනවා ඒකට කමන්න. එතකොට මොකද්ද කරන්නේ මේ පහන දිහා බලා ගන්න දැන් හැමෝම. හොඳට කොන්ද කෙලින් තියා ගන්න. පහන දිහා බලා ගන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න පිට කරන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න පිට කරන්න. හොඳට ගැඹුරෙන් හුස්මක් ගන්න පිට කරන්න. සාමාන්‍ය විදියට උස්ම ගන්න පටන් ගන්න ඇස් දෙක පියා ගන්න. දැන් හිතෙන් දකින්න මේ පහන් සිලුවේ ආලෝකය ඔබේ නළල මැද්දෙන් දැල්වෙන හැටි. දැන් අදිෂ්ඨාන කරන්න මේ පහන් සිලුවේ ආලෝකය ඔබේ මොළයේ මැද තියෙන පීනල් ග්‍රන්ථියත් එක්ක සම්බන්ධ වෙනවා. දැන් සිතින් දකින්න ඔබේ මොළයේ මැදින් ලස්සන පහන් සිලුව කාලෝකය. ඒ ආලෝකයේ ටිකෙන් ටික මොළයේ ස්නායු පද්ධතිය පුරා පැතිරලා යන හැටි හොඳට හිතෙන් මවා ගන්න. ඔබේ ස්නායු පද්ධතියේ තියෙන බයෝ ෆෝටෝන් මේ ආලෝකයත් එක්ක ආලෝකමත් වෙනවා. ශක්ති තරංග බවට පරිවර්තනය වෙනවා. කොඳු ඇට පෙළ දිගේ පහළට ඒ ආලෝකය ගමන් කරනවා. ඒ ආලෝකය ගමන් කළා කොඳු ඇට පෙළ දිගේ සුසුම්නාව දිගේ ගමන් කළා ඔබේ පර්යන්ත ස්නායු පද්ධතියේ තියෙන සෑම ස්නායු ශෛලයක්ම ආලෝකමත් වෙන හැටි දකින්න. හරියට විදුලිය කොටනවා වගේ ඔබේ මොළයේ ස්නායු පද්ධතිය තුළ මේ ආලෝකයේ ක්‍රියාත්මක වෙන හැටි දකින්න. දැන් දකින්න ඔබේ හදවත මැදින් ලස්සන පහන් සිලුව කාලෝකයක්. ඒ ආලෝකයක් ඔබේ ස්නායු පද්ධතියත් එක්ක එකතු වෙලා ඔබේ මුළු සිරුරම හරියට තරු දැල් වෙනවා වගේ ආලෝක වලලු විශ් වෙන හැටි හොඳට හිතෙන් මවා ගන්න.
දැන් ඔබට පේනවා ඔබේ ශිරුරේ තියෙන බයෝ ෆෝටෝන අණු හරියට තාරකාවන් වගේ දිස්න ගන්න හැටි. ඒ දිහා බලාගෙන සිතන්න. ආලෝකය මමයි. මම ආලෝකයයි. ආලෝකය මමයි. මම ආලෝකයයි. ආලෝකය මමයි. මම ආලෝකයයි. හොඳට මොහොතක් රැඳිලා ඉන්න මේ ආලෝකයත් එක්ක ඔබේ ශිරර පුරාම තාරකායිලි දිස් වෙනවා වගේ හරි ලස්සන ආලෝක වළල්ලක් පැතිරලා යනවා. ඒකෙදි සිද්ධ වෙන්නේ ආලෝක සංඥාව ගත්තාම අපේ ස්නායු පද්ධතිය තුළ තියෙන බයෝ ෆෝටෝන ක්‍රියාකාරීත්වය වෙනස් වෙලා ඒ තුල ක්වොන්ටම් ජම්ප් එකක් ඇති වෙලා ශක්ති පරිවර්තනයක් සිද්ධ වෙනවා. ඒහා සමාන ශක්තියෙන් ආකර්ෂණය කර ගැනීම අප්‍රමාණ බලයක් අප්‍රමාණ හැකියාවක් ඔබට ලැබෙන්නට පටන් ගන්නවා. හොඳට මොහොතක් බලා සිටින්නේ ආලෝකයේ දිහා. ඒ ආලෝකයේ දිහාම බලාගෙන එමින් ඇස් අරින්න. පහසු ආකාරයෙන් වාඩි වෙන්න. හරි. දැන් මේක බයෝ ෆෝටෝන. දැන් ඔබ දන්නවා योग अभ्यास सूर्य नमस्कार सूर्य नमस्कार अभ्यास चंद्र नमस्कार चंद्र नमस्कार मध्यम रात्रि हंद पायन हंद उदावन चंद्र नमस्कार बल को अपूर्व दिखट ये अभ्यास क्रम बयो फोटो भावितर බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබා ගත්තේ උදේ පාන්දර ඉර පායගෙන ඉන වෙලාවෙ. මොහොතක් හිතලා බලන්න. ඒක ඔබට මම මේ දිගින් දිගට මේ ගැන කියා දෙන්න යන්නේ නෑ. ඔබ ඔබේ ජීවිතයේ ලෝ ෆැට්‍රැක්ෂන් භාවිතයට ගන්නවා නම් අනිවාර්යෙන්ම මේ ක්‍රමය හැමදාම උදේට හවසට පාවිච්චි කරගන්න. පාවිච්චිට අරගෙන තමන්ට තමන්ගේ සේවාදායකයෙක් ඉන්නවනම් ඒ සේවාදායකයාට මේ ආලෝක ධාරාව මුදා හරින්න. ඔහුගේ ආලෝක සිරුර තුළ මේ ආලෝකය විහිදෙන හැටි දකින්න. උඩට හත් අට සැරයක් දකින්න. තමන් සේවාදායකයෙක් මුන්න ගහනවනම් ගනුදෙනු කරුවෙක් හම්බෙන්න යන්න තියෙනවා නම් විශේෂ ගනුදෙනුවක් කරන්න යන්න තියෙනවා නම් බයෝ ෆෝටෝන ටෙක්නික් එක පාවිච්චි කරන්න. විදින්ද සැමියා අමනාප වෙලා ඉන්නවනම් පහනක් පත්තු කරලා බයෝ ෆෝටෝන ටෙක්නික් එක පාවිච්චි කරන්න. එතකොට ඔබට ලෝ ෆැට්‍රැක්ෂන් කියන එකේදී මේ ක්‍රමයෙන් ටිකෙන් ටික ඔබට පුදුමාකාර ශක්තියක් පුදුමාකාර බලයක් වර්ධනය කරගන්නට අවස්ථාව උදා වේවි. එතකොට ඔන්න ඔබට අද දවසේ මම ඔබට නෙගටිව් එනර්ජීස් ආකර්ෂණය වීමට අදාළ හේතු හතරක් කියා දුන්නා. ඒක පොසිටිව් බවට පරිවර්තනය කරගත්තත් ඔබට ලෝ ෆැට්‍රැක්ෂන් ක්‍රියාවට නම් ගන්න ඒ වගේම ලෝ ෆැට්‍රැක්ෂන් වලදී පාවිච්චිට ගන්න අභ්‍යාස පහක් කියා දුන්නා. ඒක භාවිතයට ගත්තත් ඔබට ජීවිතයේදී ගන්න පුළුවන්. ඒක ලෝ ෆැට්‍රැක්ෂන් කියන්නේ මේ වගේ වීඩියෝ කොන්ෆරන්ස් එකක පුහුණු කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ප්‍රායෝගිකව ක්‍රියාකාරකම් කර කර හිප්නෝතෙරපි කළා, මුලේ ස්නායු පද්ධතිය වෙනස් කරලා, ශක්තිය නවදි කරලා, විෂන් බෝඩ් එකක් හදලා, සක්සස් ප්‍රීමීට් එකක් හදලා, ඩ්‍රීම් බෝඩ් එකක් හදලා අපූර්ව විදිහකට කරන්න ඕන අභ්‍යාසයක්. ඒකට අවම වශයෙන් මේවත් එක්ක අභ්‍යාස 18ක් විතර ඔබ පුහුණු කරන්න ඕනේ. එතකොට ඔබට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දැන් ඔබට ඒක අපිට යොමු කරන්න පුළුවන්. යොමු කළා ඔබට විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ වැඩසටහන ඔබට හෙට හවස් වෙන්න කලින් YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙනවා. අද දවසේ අපිට Facebook එකත් එක්ක සම්බන්ධ කරන්න බැරි වුණා පොඩි තාක්ෂණික ගැටලුවක් නිසා. ඒ වගේම පසුගිය වැඩසටහනේදී 200 ගාණක් විතර මේකට සම්බන්ධ වුණා. ඉතින් අපි මේ වැඩසටහන තියනවා කියලා අපි ඊමේල් පණිවිඩ ලබා දුන්නේ 125 දෙනෙකුට. නමුත් කණගාටු වෙනුණත් කියන්න ඕනේ අපි මුදල් වියදම් කළා මේ දේ කරා. ඒ කට්ටිය 100 දෙනා එකට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒකෙන් කරේ අනික් කට්ටියට අසාධාරණයක් කළා සම්බන්ධ වෙන්න හිටපු කට්ටියට. නමුත් ඒක නිසා අපි මේ සැරේ අපි ඔක්කොටම ඊමේල් දැම්මේ නැහැ. ඉස්සෙල්ලාම සම්බන්ධ වෙන සිය දෙනාට අවස්ථාව දෙනවා කියලා අපි තීරණයක් ගත්තා. ඒ තීරණයක් අරගෙන ඔබට කරා. නමුත් අද දවසේ ඔබට ඔබේ යාළුවන්ට, ඔබේ මිතුරන්ට, ඔබේ ආයතන වලට, ඔබේ කාර්ය මණ්ඩල වලට මේක ලබා දෙන්න බැරි වුණා නම් ඔබ මොකද කරන්න ඕනේ? මේක හිට දවල් වෙනකොට, ඒට අවශ්‍ය වෙනකොට අපේ YouTube channel එකට එකතු වෙනවා. ඒ කට්ටියත් එක්ක ඒක share කරගන්න පුළුවන්. ඔබට දා ගන්න පුළුවන්. ඒ වගේම
ඒ වගේම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යොමු කරන්න අපි ඊළඟ වැඩසටහන මෙතනින් අපිට ආයෙත් දකින්න පුළුවන් ඔබට ප්‍රශ්න තියෙනවා නම් එතකොට මට අවශ්‍ය උත්තරයක් තියෙනවා නම් දෙන්න පුළුවන්. अंतिम मुहूर्ते मेसेजेस देखा कैविल तीनो माव किए ने देहन ने है केला हाय हमार टैविल तीने दे हाय हमार टैविल तीनो अमाहिता ने कहरियां ने थी एक ताक्षणिक गेटलु ऐतवेनो ने अपि ये पैतिंग में पुलवान समाहरे टे ताक्षणिक गेटलु ऐतवेनो तामुनो हरी उबटे प्रश्न तीनो ना यमु कराने पिनाडी पहा उबाते का गाते कराने पुलो एवागे मापी करने पूर्ण वैध सटाहन थी ना लेंग अपे लामा इंटर वाउ किड्स एनएलपी के वैध सटाहन आकर नो अपे तुम वे नी दा एक अने उबट बालान पुलवा एवागे म एनएलपी माम करन ट्रेनिंग स्टिक थी ना ओबो उने के ने कुट संबंध वे ने पुलवा उबट उने हम के ने कुटे एवागे अने पुला एवागे पोत पाती महाजन पुस्तकालेवनी लासे මේ මාසේ හිටින් පටන් ගන්න මාසේ 9 වෙනිදා අවස 6ට. එතකොට ඔබට පුළුවන් සම්බන්ධ වෙන්න. තව මොනවද ගැටලු තියෙන්නේ? ගැටලු නැහැ, ස්තුතියි කියලා තියෙන්නේ. වැඩි හරියක්. හරි. මට හිතෙනවා ප්‍රශ්න නැති ඇති. ඔක්කොම හරියටම තේරෙන්නේ නැති කියලා නේ. बाहिर शब्द प्रश्न उपक्रभ्यास बाहर शब्दीट बाहर शब्द वलिंत निधास्कर भावना हित एकाग्रता अन्न अमार अबे वो उदय पांड्र नेगेट लटिका प्याक खाली नेगेट टोटिंग उबटे पुलवा बाहर साधन है तो मैं वाके अभ्यास करान ये वाके मानिक काटिये निदागा तेरे पासे उबटे निदागा नहीं अन्न खाली मैं वाके अभ्यास करके निदागा तो टिंग सामान्य जीवित एक वड़ा सिया दहस कुने किंग उबटे මේ ප්‍රතිඵල වැඩියෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම වව් කිඩ්ස් වැඩසටහන සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා අහලා තියෙනවා. Facebook එකේ මේකට අදාළ විස්තර ටික දානවා. ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම online individual training කරනවාද කියලා අහනවා. දරුවන්ට මම කරන්නේ නැහැ. NLP training කරනවා දරුවන්ට online එකෙන්. ඒ වගේම මම කරන low attraction NLP training online එකේ පිටරට වල ඉන්න කට්ටිය ගණනාවක් ඉල්ලලා තියෙනවා ඒක නිසා ඒ කට්ටිය වෙනුවෙන් මම online training එකක් ලැබෙන මාසෙ මුල සතිය පටන් ගන්නවා low attraction සම්බන්ධ පොත් පහ මොනවද දැන් ඔබට slide එකක් හැටියට දකින්න පුළුවන් පොත් ටික එතකොට මේ ඇඳ නීති වරුණාම ඒකට අදාළ දුරකථන ඇමතුමක් දීලා තැපෑලෙන් ගෙන්න ගන්න එතකොට තැපැල් ගාස්තු අය කරන්නේ නැතුව අපි ඔබට මේ පොත් ලබා ගන්න හැකියාව තියෙනවා वीडियो हरी अमार मम सामान्य टीओटी आपको मित्र ये कटे दम ट्रेनिंग वाले पांद्र फाइट भी पटांग नमे दहा अभ्यास करना पड़ी को साक्षर मंकर अभ्यास හරි අමාරුයි දැන් මටත් මතක නැහැ. ඒ තරම් මම මේ වගේ පොහුණු වැඩසටහන් වලට ගිහිල්ලා ගිහිල්ලා ට්‍රේනින් අරගෙන තියෙනවා. එතකොට ඒව වීඩියෝ හැටියට කරන්න අතිවිශාල වියදමක් දරන්න වෙනවා. ටීම් එකක් හදලා ඒ කට්ටියලා ඔබ කරලා වීඩියෝ කරලා එඩිටින් කරලා කරන්න. ඒක ඔබට හොඳම ක්‍රමය තමයි මේ ඔක්කොම ඉගෙන ගන්න ඕන නැහැ. low fat action නම් ඔය මම කියා දෙන අභ්‍යාස 18ක් ඉගෙනගෙන ඒකෙන් තමන් ආස කරන එකක් දෙකක් පුහුණු කරලා low fat action කරගෙන යන්න.
එතකොට එහෙම තමයි අපි ජීවිතේ හදාගන්නේ. එතකොට දන්නේම නැතුව Tamanට ඉබේ අනික් ඒවා පිහිටන්න පටන් ගන්නවා. හිතින් මවා ගන්න අමාරුයි කියලා ප්‍රශ්නයක් අහලා තියෙනවා. හිතින් මවන එක පුංචි දෙයක්, සරල දෙයක්. අපිට දැන් ඇත්තටම හිතින් මවන්න බෑ. මොකද පුංචි කාලේ අපි කතන්දර කිව්වා, ඒ කතන්දර හිතෙන් මැව්වා. එතකොට සුරංගනාවියන්ගේ කතා අම්මා කියනකොට අපි සුරංගනාවිය හිතෙන් මැව්වා. දැන් අපි කතා කියන්නේ නෑ, කතන්දර කියන්නේ නෑ, හිතින් මවන්න බෑ. ඉතින් ඒක සා හිතින් මවන්න පුහුණු වෙන්න තමයි මම ඔය චිත්‍ර රූප මැවීමේ කලාව කියන පොත කිව්වේ. ඒකේ තියෙන ඔය අපි කරපු දෙහි ගෙඩිය මවන එක වගේ පුංචි අභ්‍යාස, පොඩි පොඩි අභ්‍යාස තියෙනවා. ඉස්සෙල්ලාම අපි ඒව හිතෙන් මවලා පුරුදු කරන්න ඕනේ. ඊට පස්සේ තමයි තමන්ගේ හීනය හිතින් මවන්න පුරුදු වෙන්නේ. YFM එකේ ඉදිරියට කන්ටිනියු කරනවාද කියලා මට හරියට කියන්න බෑ. හෙට තියෙනවා දීපා සූර්යාච මහත්මයාගේ වැඩසටහන. ඒක ඔබ සවන් දෙන්න. ඒකදි කරන්නේ මේ ඉන පවර් කියන එක එලියට ගන්න කොහොමද කියලා මට හරියටම කියන්න බෑ. මම නැවත සම්බන්ධ කරනවා. දැන් ප්‍රෝග්‍රෑම් හතරක් විතර කරලා තියෙනවා. එතකොට හරි මමම කතා කරනකොට ඒකෙන් වැඩක් නැති වෙනවනේ. ඒ සාමින කට්ටිය ඒ දේවල් කරන්න ඕනේ. ඔන්ලයින් වැඩසටහන් ගැන ප්‍රයිවට්ලි ඉන්ෆෝම් කරන්න පුළුවන්. මේ තියෙන එකට කතා කරන්න අපේ ඉන්බොක්ස් කරන්න ඔබේ දුරකථන අංකය Facebook එකත් එක්ක සම්බන්ධ වෙන්න අපි අනිවාර්යයෙන්ම පබ්ලිසිටි දෙනවා. අපි හිත එකඟ කරගන්න අභ්‍යාස කීපයක් අපි ඊළඟ වැඩසටහනකදී කරමු. බිස්නස් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක කරනවා දවස් 12 වැඩසටහන. ඇඳෙන්නේ තීවරලා මාසයක් දෙකක් ගියාම Facebook බලන්න කෝල් එකක් දෙන්න. අපි ඒකේ ඒ අදාළ වැඩසටහන් කරනවා. හරි, දැන් අපි මෙතනින් අවසන් කරමු. එහෙමනම් අද දවස මෙතකින් අවසන් කරනවා. මම විශ්වාස කරනවා අද දවස ඔබට ඵලදායි දවසක් වෙන්නට ඇති කියලා. අද හැන්දෑවට ගෙදර පවුලේ කට්ටිය එකතු වෙන්න, රාත්‍රී කෑම වේලෙකට ගන්න මම වෙනුවෙන්, ඒක තමයි මට දක්වන කෘතවේදීත්වය. පවුලේ කට්ටිය එකතු වෙලා කෑම කාලා තමන්ගේ තියෙන දේවල් බෙදාගෙන, හිතේ තියෙන දේවල් බෙදාගෙන ආදරයෙන් සන්තෝෂෙන් හිත පළවෙනිද උදේ පාන්දර නැගිටලා ආකර්ෂණ නීතියට අනුව ජීවිතේ පටන් ගන්න. නැවත වතාවක් අහලා තියෙන ඔන්ලයින් ප්‍රෝග්‍රෑම් එක ගැන අනිවාර්යයෙන්ම Facebook එකත් එක්ක සම්බන්ධ වෙන්න, නැත්නම් වෙබ්සයිට් එකත් එක්ක සම්බන්ධ වෙන්න ඔබට අදාළ ලබා ගන්න. එමනම් ඔබ සියලු දෙනාගේ ජීවිත ආලෝකමත් වේවා. කොරෝනා වෛරස් එක විසින් නිර්මාණය කරපු මේ පසුබිම ඔබේ ජීවිතය තුළ, ඔබේ පවුල තුළ දැවැන්ත ඉදිරි ගමනක් තියන්නට, ඔබේ ව්‍යාපාරය තුළ, ඔබේ ආයතනය තුළ දැවැන්ත ඉදිරි ගමනක් තියන්නට අවශ්‍ය පසුබිම නිර්මාණය කර දෙන අවස්ථාවක් බවට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාටම ආයුබෝවන්, තෙරුවන් සරණයි.